රශ්මි ඉලෙක්ට්‍රෝ අපි අද අරන් ආවේ Swigo SC model එකේ PWM solar charge controller එකක්. මේ කොන්ට්‍රෝලර් එකේ ඇම්පියර් 30, ඇම්පියර් 40 සහ ඇම්පියර් 60 අපි ගාව තියෙනවා. මේ බලන්න 16 mm කේබල් එකක් පහසුවෙන් කනෙක්ට් කරන්න පුළුවන් කේබල් ටර්මිනල් දීලා තියෙනවා. මෙන්න මේ වගේ රියර් සයිඩ් එකෙන් හොඳ හීට් සින්ක් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ ලේබල් එකේ මේකේ ඇම්පියර් අගය, Battery voltage, maximum PV voltage, maximum PV power ගැන පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ෆ්‍රන්ට් එකේ ඩිස්ප්ලේ එක තියෙනවා. ඩිස්ප්ලේ එකට දකුණු පැත්තෙන් USB port දෙකක් තියෙනවා. ඩිස්ප්ලේ එකට යටින් තියෙනවා මැනු බටන් එක සහ සෙට් බටන් එක ප්‍රෝග්‍රෑම් කරන්න අවශ්‍ය වෙන හොඳ රිච් ලුක් එකක් තියෙනවා මේ කොන්ට්‍රෝලර් එකේ. මේ කොන්ට්‍රෝලර් එක පාවිච්චි කරන කෙනෙක් මේ වීඩියෝ එක දැක්කොත් ඔයාගේ අත්දැකීම කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ බලන්න මේ බොක්ස් එක ඇතුලේ මේකේ යූසර් මැනුවල් එක තියෙනවා. ඊට අමතරව කොන්ට්‍රෝලර් එකේ අලවලා තිබිච්ච ජාතියම ස්ටිකර් එකක් මේ බොක්ස් එකෙත් අලවලා තියෙනවා පැරාමීටර් පිළිබඳව විස්තර කරලා. ලයික් එකක් කමෙන්ට් එකක් දාලා ඔයාගේ අදහසත් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. හෙට තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක් වේවා.